sorry සමායන මයික් එක ඔෆ් කරලා කතා කරලා තියෙන්නේ. ඔව් මම කිව්වේ දැන් මම NIBM ආයතනයේ තමයි මම ග්‍රැජුවේට් වෙන්නේ. ග්‍රැජුවේට් වෙලා ඊට පස්සේ BCS ක්වොලිෆයිඩ් වෙලා ඊට පස්සේ මම Microsoft Cisco certifications අරගෙන මම අවුරුදු 15ක විතර එක්ස්පීරියන්ස් එක තියෙනවා. ඊට අමතරව අවුරුදු 15ක විතර ලෙක්චරින් විසිටින් ලෙක්චරින් කරලා තියෙනවා. IT තමයි මගේ සබ්ජෙක්ට් එක. ඊට අමතරව දැනට අපි කම්පැනි කීපයකට IT සර්විසස් අපයනවා. ඊටත් අමතරව අපේ ඉන්ස්ටිටියුට් එකක් තියෙනවා ඔන්ලයින් ටියුටරි කියලා. ඒකේ අපි ගොඩක් IT සබ්ජෙක්ට් එක ළමයිට උගන්වනවා. Cambridge edexcel ඊට පස්සේ යුනිවර්සිටි ළමයිට උගන්වනවා networking කියන සබ්ජෙක්ට් මොඩියුල් එක. ඊට අමතරව 6 වසර 7 වසර 8 වසර 9 වසර 10 වසර 11 වසර 12 වසර 13 වසර up to A levels IT උගන්වනවා. English medium, සිංහල medium, Cambridge edexcel ඔය හැම පැත්තම. එතකොට ඕගොල්ලන්ගේ අපේ දරුවන්ට කිසි ප්‍රශ්නයක් නැහැ. මේක මේ අපි 6 වසර විතරක් නෙවෙයි. ඒතර ඕගොල්ලෝ අපිත් එක්ක 6, 7, 8, 9, 10, 11, 12, 13 වෙනකම් වුණත් අපිත් එක්ක රැඳින්න පුළුවන්. 13න් පස්සේ වුණත් ඕගොල්ලෝ Microsoft certification, CCNA මොනාරි IT පැත්ත කරනවා නම් අපි ඒ කෝස් උත් හැන්ඩල් කරනවා. right? මොකද ඉස්සල්ලා බබාලා දැනගන්න ඕනේ බබාලාගේ කවුද IT teacher කියලා. IT teacher මොනවා සුදුසුකම් කියලා. right? එතකොට ඒ සම්බන්ධයෙන් තමයි මම ඉදිරිපත් කරේ. ඊට අමතරව මම පෙන්නන්න අපේ තියෙනවා පොඩ්ඩක් ඉන්න අපේ තියෙනවා මේ YouTube channel එක. එතකොට මේ YouTube channel එකේ අපි ගොඩක් යුනිවර්සිටි ළමයි right යුනිවර්සිටි ළමයිට අපි උගන්වනවා අපේ ඒ කියන්නේ අපි ඒක ෆ්‍රී සර්විස් එකක් විදිහට තමයි දැනට කරගෙන යන්නේ. ඒ වුණාට අපි වෙනම courses යනවා. ඒ කියන්නේ paid classes යනවා. ඒකෙදි අපි ළමයිට networking IT networking කියලා තියෙන මොඩියුල් එකක් ගොඩක් ඔය යුනිවර්සිටි වල ඉන්න ළමයිට right එතකොට අපි ඒ සබ්ජෙක්ට් එක උගන්වනවා අපේ දරුවන්ට. ඒක free of charge තමයි ඒක අපි කරන්නේ. සල්ලි ගන්නෙ නැහැ. මේ තියෙන්නේ ඒ වීඩියෝස්. YouTube channel එකේ networking team ශ්‍රී ලංකා කිව්වට පස්සේ ඒක සාමාන්‍ය මේක ගොඩක් යුනිවර්සිටි ළමයි බලන channel එකක් YouTube channel එක. මේ මම තමයි මේ ඔක්කොම කන්ඩක්ට් කරන්නේ. මේ මගේ වීඩියෝස් තමයි ඔක්කොම තියෙන්නේ. එතකොට අපි මේවා සමහර ඒවා පැය 3 පැය 4 මේ යුනිවර්සිටි ළමයි එක ඒගොල්ලත් එක්ක ඒගොල්ලන්ට කොහමද ඒගොල්ලන්ට අලුතෙන් අපි කියන්නේ ගයිඩන්ස් දෙනවා කැරියර් එක මේ ඇවිල්ලා යුනිවර්සිටි ස්ටුඩන්ට් යුනිවර්සිටි කට්ටියට අපි ගයිඩන්ස් දෙනවා කොහොමද ඒගොල්ලන්ගේ කැරියර් එක හදාගන්න මොන එක්සෑම්ද වටින්නේ right ඒක මේවා අපි චැරිටි සර්විස් එකක් විදිහට තමයි දැනට කරන්නේ. එතකොට මෙන්න මේ වගේ බෑග්ග්‍රවුන්ඩ් එකක් තමයි මට තියෙන්නේ right මම කියන IT පැත්තෙන් අපි මේ වගේ දේවල් ටිකක් කරගෙන ඉස්සරහට යනවා අපේ දරුවන්ට සහ අපේ younger generation එකට right so what we are doing is here මම දැන් ඉංග්‍රීසියෙන් පොඩ්ඩක් කියන්න මේක ඉංග්‍රීසි මාධ්‍යම මම මෙහෙමයි සිංහල මාධ්‍යයෙන් උගන්වනවා ඉංග්‍රීසි මාධ්‍යයෙන් උගන්වනවා ඒක ගැටලුවක් කරන්න එපා ඒක මම ඉංග්‍රීසියෙම විතරක් නෙමෙයි උගන්වන්නේ right මම මාධ්‍ය දෙකින්ම උගන්වනවා ඒක ගැටලුවක් නෑ මොකද ඉංග්‍රීසි medium so what I am going to teach is how I am going to teach is I am going to teach from both language English medium and the Sinhala medium right I don't think that will not be a problem to you right so here this is my bio this is my small bio about me so I am qualified by NIBM DCS and other qualification such as Microsoft and the CCNA and whatever the Cisco certification as well as I have 15 years experience in IT industry right whereas you know many projects we have done in IT sector and as well as we are doing you know conducting free sessions for the most of the university students like Japura, Pera, right, Kelaniya University students, right? So that's how just a brief about me. So today, okay, I think that's enough about me, right? So I think you must have some sort of idea. Right ඔයගොල්ලන්ට යම් කිසි අදහසක් ගන්න පුළුවන් වෙන්න ඇති right so we come to the grade 6 IT subject right so this IT subject මේ IT subject එක 6 වසරෙන් තමයි පටන් ගන්න අපේ දරුවන්ට කිසි ගැටලුවක් නැහැ right මේකේ right
give me a second. I will open this English medium textbook. I think I have sent it this English medium textbook to you, right? Right. Right. Give me a second. Right. මේක තමයි textbook එක. Right. This is the textbook. Right. දරුවන්ට පේනවද screen එක පේනවද? විනුදී, කෙෂාරි, ජනිත ඔයගලන්ට පේනවද දරුවනේ screen එක මගේ? ජනිත පේනවද screen එක? ඔව් සර්. Right. Very good. Right. මම හිතන අනිත් දරුවන්ට පේනවා ඇති එහෙනම්. Right. ප්‍රශ්නයක් නැහැ. ඔයගොල්ලෝ කතා කරන්න බය වෙන්න එපා. Right. ඔයගොල්ලන්ට ඕන ප්‍රශ්නයක් you can ask. Right. Right. මේක තමයි ඉංග්‍රීසි textbook එක. Right. ICT. එතකොට දැන් මෙහෙමයි. දැන් මේ IT කියන subject එක අපේ මේ දෙමව්පියන්ගේ මම මේ දෙමව්පියන්ට විශේෂයෙන් කියන්න තියෙන දැන් IT කියන subject එක අපිට online කරන්න කිසිම බාධාවක් නැහැ. Right? අපිට 100% online success කරගන්න පුළුවන්. මේ මොකද මේ IT කියන subject එකට especially අපි ඇත්තටම ඉගෙන ගන්න ඕනේ online තමයි. මොකද මේක technology අපි use කරන හින්දා. මොකද දැන් අපි ගොඩක් ළමයින්ට ගොඩක් දෙමව්පියන්ට තියෙන ගැටලු තමයි physical class එක. මම මේ කියන්නේ මේ IT මේ online class promote කරනවා නෙවෙයි උනාට ඇත්ත කතා කරන්න ඕන IT කියන subject එක දැන් අපි ගමු physical class එකට ගත්තත් physical class එකේ වුණත් අපි ගියාට පස්සේ අපි හිතමුකෝ ඒ search project එකක් දාගෙන screen එක share කරගෙන කරන්නේ. ඒතකොට අපිත් මෙතන ඒකම කරනවා. අපිත් screen එක කරගෙන share කරගෙන ඒ ටික කරනවා. එතකොට අපිට කාගේ හරි book එකක් බලන්න ඕන අපිට ටක් ගාලා කියන්න පුළුවන් screen එක share අපි කෙලිම දරුවට දෙනවා screen එක share කරන්න කියලා මට බලන්න පුළුවන්. නැත්නම් අපි WhatsApp වලින් අපි බබාලාගේ මොන හරි කරපු වැඩ අරගෙන අපි ඒව ඩිස්ප්ලේ කරලා ඒවල හරි වැරදි බලමු. ඒකින්ද කිසි ගැටලුවක් හිතා ගන්න එපා. මේ IT කියන සබ්ජෙක්ට් එක මේ ප්‍රැක්ටිකල් කරද්දී අපිට කොහොමද කරගන්නේ? මෙහෙමයි ප්‍රැක්ටිකල් කරද්දී සාමාන්‍ය අපි මම කියන්නේ මේ 6 වසර නෙමෙයි. 6 වසර පරිගණකයක් ඇත්තටම අවශ්‍ය නැහැ. 6 වසර, 7 වසර, 8 වසර පරිගණක ලොකුවට අවශ්‍ය වෙන්නේ නැහැ දරුවන්ට මේ IT සබ්ජෙක්ට් එක ඉගෙන ගන්න. මොකද මේ IT subject එකේ they are only teaching only the concept ටික විතරයි 6 වසර 7 වසර 8 වසර they are teaching, right? But from grade 10 to 11, right, from grade 10 to 11 definitely there should be a computer because the student should do the labs and all, right? Practical කරන්න ඕන. So at that time they should have a laptop, right? laptop හරි desktop එකක් හරි තියෙන්න ඕන, right? හරි මම කැමරාව පොඩ්ඩක් ඕෆ් කරන්න. right. එතකොට right. එහෙම තමයි තියෙන්නේ. right. එතකොට මේ IT කියන සබ්ජෙක්ට් එකට එහෙම ලොකු මේ 6 වසරේදී කවුරුත් හිතන්න එපා මේක තෝරගන්න මේක ඇත්තටම මම නම් කියන්නේ දෙමව්පියන්ට විශේෂයෙන්ම දරුවන්ට ICT අනිවාර්යයෙන්ම උගන්වන්න. මගෙන් නැතත් හරි කමන්නේ IT කියන සබ්ජෙක්ට් එක අනිවාර්යයෙන්ම දරුවන්ට කියලා දෙන්න ඕන. මොකද දරුවෝ ඉස්සරහට ඉගෙන ගන්න වයසින් මුරුහු පුරා යද්දී පරිගණක තාක්ෂණය කොහොමත් හැම තැනම තියෙනවා. එතකොට ඒවත් එක්ක දරුවෝ ඒව ගැන දන්නේ නැත්නම් එතන ලොකු ප්‍රශ්නයක් ඇති වෙනවා. ඒගොල්ලන්ගේ වැඩ ටික හරියට කරගන්න බැරි වෙනවා. right විශේෂයෙන්. එතකොට අනික තමයි අපි ලොකු වුණාට පස්සේ A level කරලා යුනිවර්සිටි ගිහලා ජොබ් එකක් ගියාට පස්සේ දැන් 85% වගේම ජොබ් එක කරන්න තියෙන්නේ පරිගණකයේ ආශ්‍රිතව. පරිගණකයක් තියෙනවා. ඒ පරිගණකයේ ආශ්‍රිතව තමයි they have to do the job, right? So without having the knowledge about the ICT, so how they work ඒගොල්ලන්ට වැඩ කරන්න බැහැනේ. So you should have IT knowledge නැත්නම් ICT knowledge every day. හැමදාම ICT කියන subject එක full update වෙලා තියෙනවා, right? ඒක තමයි මේ subject එකේ ඇත්තටම practical
practical තැනගත් practical මේ subject එකේ right මේ නාරියක් දෙන්න අතන මෙහි current එක ගිහිල්ලා දැන් තමයි ආවේ so now everywhere the the power is going and come right so I just open another monitor I have two monitors let me off one monitor right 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 එතකොට දැන් මේ අපේ දරුවන්ට කිසි ගැටලුවක් නැහැ දරුවනේ ඕගොල්ලෝ 6 වසර 7 වසර 8 වසර 9 වසර 10 වසර 11 වසර 12 වසර 13 වසර වෙනකන් අපිත් එක්ක ඉගෙන ගන්න පුළුවන් IT subject එක ගැන right English medium සිංහල medium කිසිම ගැටලුවක් නැහැ right so you can stay with us right up to A levels so we do IT the subject right ඒ ගැන ගැටලුවක් නැහැ හරි එතකොට දැන් මේ subject එක අලුත් subject එකක්. අපි ඒකින්ද දැන් මේක ඇත්තටම ඉංග්‍රීසියෙන් කරන එක ගොඩක් වටිනවා. මොකද හේතුව why I am saying that the paper even in a Sinhala paper even in a Sinhala ICT paper within the bracket they are giving the word of English. English වචන තමයි දෙන්නේ. එතකොට ඒ දරුවා ඉංග්‍රීසි වචන දන්නේ නැත්තම් right if the student doesn't know about that meaning of the English word, so they can't answer the question, right? That's the problem. So because of that, better to do the English medium. දැන් මෙහෙමනේ දැන් මේකට මම දැත්තම සිංහල පන්තියේ දැන් අපේ ළමයිට කිව්වේ අද පුළුවන් තරම් ඉංග්‍රීසි සබ්ජෙක්ට් ඉංග්‍රීසි මාධ්‍යයෙන් ICT එක ඉගෙන ගන්න. මොකද දැන් මම මෙහෙමයි මම දැන් IT words ඔක්කොම උගන්වනවා ඉංග්‍රීසියෙන් තමයි කරන්නේ. සමහරවිට මම සිංහලෙන් එක්ස්ප්ලেইন කරනවා අපේ ළමයින්ට පහසුව. මොකද මෙහෙමනේ දැන් මේ ICT English medium කියන්නේ මේක ඕගොල්ලෝ අපේ දරුවන් කේම්බ්‍රිජ් දරුවෝ නෙවෙයිනේ මේ. right? අපේ දරුවෝ edexcel දරුවෝ නෙවෙයිනේ. දැන් මොකද I do edexcel Cambridge syllabus also. At that time I never speak one word of Sinhala. මම එක සිංහල වචනයක්වත් කතා කරන්නේ. Purely full English. I am spoken to full English, right? But in this class, I don't do that way because samahara daruwo, right? Then ඕගොල්ලෝ ඉංග්‍රීසි කියන subject එකක් කරන කොහොමද? ඒකින්ද ගැටලුවක් නැහැ. right? ඒකින්ද දැන් මේ Cambridge edexcel වගේ දැන් මුළු ඉස්කෝලේම ඉංග්‍රීසි වලින් නෙවෙයි උගන්වන්නේ අපේ දරුවෝ ඉංග්‍රීසි මීඩියම් වුණාට ICT ඉංග්‍රීසි මීඩියම් තේරුණාට අනිත් subject සිංහලෙන් උගන්වනවා. සමහර ඉස්කෝලවල මුළු subject ඔක්කොම English medium, local syllabus English medium. That is different matter, right? ඒ ගැන worry වෙන්න එපා. ඒකින්ද ඕගොල්ලන්ගේ මේ medium එක ගැන කිසිම ගැටලුවකට භාජනය කරගන්න එපා, right? දැන් මම සිංහලෙන් වචන කිව්වා කියලා දරුවෝ දැන් ඕගොල්ලෝ expect කරන්න එපා මම හැම වචනයක්ම ඉංග්‍රීසියෙන් කියයි කියලා, right? එහෙම දැන් මේ පන්තියේදී මම එහෙම කරන්නේ නැහැ. මොකද හේතුව සමහර වෙලාවට සමහර දරුවෝ ඉන්න පුළුවන්. ඒගොල්ලන්ට මම full ඉංග්‍රීසි කතා කරොත් ඒගොල්ලන්ට සමහරකට තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. හැබැයි මම මේ පන්තියේ මම තනිකර සිංහලෙන් කතා කරන්නේත් නැහැ. මම ඒකත් කියන්න ඕන. right? මම සිංහලෙන් කතා කරන්නේ නැහැ තනිකර. මම 50-50 ඉංග්‍රීසි සිංහල දෙකම උගන්වනවා. මම කතා කරන්නේ. මොකද දැන් මේ පන්තියේ යන හැටි දැනගන්න එපේ දරුවෝ. Right? So I am speaking sometimes English, sometimes Sinhala. එතකොට මම explain කරද්දී I am explaining with English and I am explaining with Sinhala as well. Understand? එතකොට දරුවට ඉංග්‍රීසි තේරුම් ගන්න පුළුවන්. සිංහල ඉංග්‍රීසි වලින් මම මම කතා කරපු නැති ටික right? මම ඒ ටික තේරුම් නැති ළමයට එයාට පුළුවන් සිංහලෙන් වටහා ගන්න. එහෙමයි මේ ක්ලාස් එක යන්නේ. right? එතකොට අනික දරුවනේ මේ ක්ලාස් එකේ මම රෙකෝඩින් එක ඕගොල්ලන්ට ෂෙයා කරනවා දවස් 7ක් ඇතුළත ඕගොල්ලන්ට බලන්න පුළුවන් මේ රෙකෝඩින්. right? I will share this recording, right? Within 7 days you can watch this. After 7 days the recording will be expired. Right? It will be expired. එතකොට මම රෙකෝඩින් එක බබාලා ක්ලාස් ආවා නාවා වැඩක් නැහැ. මම රෙකෝඩින් එක දානවා. So you can recap it. right? You can revisit the session and you can understand what I was told to you.
right මම මොනවාද කිව්වේ කියලා ඕගොල්ලන්ට හරියට වටහා ගන්න පුළුවන්. එතකොට ඒ ගැන ප්‍රශ්නයක්වත් නැහැ. දරුවා ආවද දරුවා නාවද කියලා නෑ. මම රෙකෝඩින් එක දානවා. ඕගොල්ලන්ගේ අම්මලාගේ තාත්තලාගේ ෆෝන් එකට එවනවා, ගෲප් එකට එවනවා. ඒ ගෲප් එකෙන් ලින්ක් එක අරගෙන ඕගොල්ලෝ බලන්න. හැබැයි දවස් 7ක් ඇතුළත බලලා ඒක ඉවර කරන්න. දවස් 7කින් පස්සේ මට ආයේ රෙකෝඩින් එක ගන්නත් බෑ. මොකද මම රෙකෝඩින් සේව් කරන්නේ නැහැ. මොකද මේක I am doing many classes, right? මම edexcel උගන්වනවා, Cambridge උගන්වනවා, university students ඔය එක එක courses උගන්වනවා. ඒවල ඉතින් සමහරවල් පැය 3-4 courses ඒ කියන්නේ time යනවා. ඒතකොට ඒවල storage තියාගත්තොත් I am running out of the storage. I don't have that kind of a capacity. එච්චර capacity එකක් නැහැ මගේ server එකේ. right? ඒකින්ද තමයි මම 7 days දෙන්නේ අපේ දරුවන්ට ඒක බලන්න. right? ඊගාවට මම මේ පන්තියේදී දරුවන්ට I am giving dictation, ICT dictation දෙනවා. right? එතකොට ITC dictation වලට you can have some small book, right? පොඩි පොතක් තියාගන්න, right? You can on the top that you can write ICT dictation. සාමාන්‍ය dictation 10ක් වගේ දෙනවා. එතකොට මම මේ dictation දෙනවා කියන්නේ වචන දෙනවා. ඒ වචන වල ඕගොල්ලෝ dictation ගන්නවා. මම dictation ගන්නෙ නෑ ඉංග්‍රීසි ක්ලාස් එක වගේ. ඒක ඕගොල්ලෝ මම දෙනවා වචන ටික. මම ඒක තේරුම් කරනවා. You have to check with your mom and dad. අම්මා තාත්තා එක්ක ඒ වචන ටික නැත්තම් සිස්ටර් කෙනෙක් වෙන්න පුළුවන්, සමහරවිට අයියා කෙනෙක් වෙන්න පුළුවන්, අක්කා. සිබ්ලින්ස් ලා අපි කියන්නේ සිබ්ලින්ස් ලා කියලා, සහෝදරයෝ කියලා. ඒ කාත් එක්ක හරි ටෙස්ට් කරගන්න. එතකොට ටෙස්ට් කරලා ඒ වචන ටික දැනගෙන ඉන්නවා. ඩික්ටේෂන් දැනගෙන ඉන්නවා. මොකද ICT වල වචන තියෙනවා බබා, අලුත් වචන. ඒ අලුත් වචන ලස්සන වචන තියෙනවා. එතකොට මේ වචන ඕගොල්ලෝ දැනගත්තම තමයි ඕගොල්ලන්ගේ knowledge එක, skill එක වැඩි වෙන්නේ. ඒතර ඕගොල්ලන්ට කොහෙට හරි ගිහලා වචනයක් දෙයක් කතා කරන්න හරි පුළුවන් ඒ ඉංග්‍රීසි වචන ඉගෙන ගන්න. right? එතකොට ICT dictation කියලා දේවල් ටිකක් යනවා මේ ක්ලාස් එකේ. ඉතින් මේ ක්ලාස් එක බබා වෙන ක්ලාසස් වල වගේ නෙමෙයි. ඕගොල්ලන්ට වැඩ දෙනවා, වැඩ කරන්න ඕන. right? You should have lot of work here. දැන් 6 වසර කියලා අපි මේ 6 වසර වුණාට මේකේ බලන්න දැන් ඉස්සරහට දැන් සබ්ජෙක්ට් එක කරද්දි තේරෙයි වචන වල තියෙන බැරෑරුකම්. right? දැන් අර ස්කෝලර්ෂිප් එක වගේ නෙවෙයි. ස්කෝලර්ෂිප් එක දැන් ඕගොල්ලෝ ගොඩක් මහන්සිලා ඕගොල්ලන්ගේ මයින්ඩ් එක ඇත්තටම බූස්ට් වෙලා තියෙනවා. right? අපි කියන්නේ බ්‍රේන් ස්ටෝම් වෙනවා කියලා. දැන් ශිෂ්‍යත්වයේ කරපු ළමයෙක්ගේ මොලේ ඇත්තටම වර්ධනය වෙනවා. ඒ කියන්නේ හරියට මම කියන්නේ හරියටම එෆෙක්ට් එක දාලා කෙරුවට පස්සේ ඒ ළමයාගේ thinking pattern වෙනස් වෙනවා. වෙනස් වෙනවා කියන්නේ මේ එහෙම වෙනස් වෙනවා නේද? ඒ කියන්නේ එයා හිතන විදිය එයා out of the box හිතනවා. right? එයාගේ knowledge එක වැඩි වෙනවා. right? එතකොට දැන් ඕගොල්ලන්ගේ එහෙම වෙලා තියෙන ওই කට්ටියගේ. ඒකින්ද ඕගොල්ලන්ට මේක ලොකු අලුත් සබ්ජෙක්ට් එකක් වුණාට ලොකු චැලෙන්ජ් එකක් නෙවෙයි. මේක හරියම ලේසි සබ්ජෙක්ට් එකක්. හරිද? මේක සාමාන්‍ය ප්‍රැක්ටිකල් සබ්ජෙක්ට් එකක්. හරිනේ? හරි. ඔන්න අපි බලමු importance of computer. right? මේක මුලින්ම කියනවා what is the importance of the computer? right? පරිගණකයේ තියෙන වැදගත්කම, importance. දැන් මේ පරිගණකයේ කතා කරනවා. The පරිගණක is going to speak up. How they are speaking? My name is computer. Dear kids, would you like to get to know about me? ඒ කියන්නේ මොකද්ද? Would you like to get to know about me කියන්නේ? ඕගොල්ලෝ කැමතිද මම ගැන දැනගන්න? කා ගැනද? පරිගණකය ගැන දැනගන්න. Okay. Yes, we would like. Okay, we'll start what they are going to say. Right? What they are saying is, I am your friend who is coming closer to your day-to-day life. මේ පරිගණකය කියන්නේ. පරිගණකය කියනවා මම එනවා ඕගොල්ලන්ගේ කොහෙට දෙන්නේ? ඕගොල්ලන්ගේ සමාල්ලාට ගෙදර. ඕගොල්ලන්ගේ නිවසේ. ඕගොල්ලන්ගේ කාර්යාලය. right? සමාල්ලාට අම්මලා තාත්තලා යන කාර්යාලය. office එකේ. right? I am there. මම ඒ තැන්වල ඉන්නවා. Then you know that when you go to the shop, right? When you go to the shop, you can see the computer, right? When you go to the boutique, when you go to the Kiehl's or Cargill's or Food City, whatever, they have some computers, right? The checkout operators, they use some computers. Pariganaka use karna. When you go to the school, they have school labs and all, they have a computer. When you go to the office, your mom office or your father, your dad office, they have computers, right? Everywhere computer is a very general thing.
සාමාන්‍ය පොදු දෙයක් බබා දැන් මේ පරිගණකයේ තියෙනවා. එතකොට ඕගොල්ලෝ කාර්යාලයේ ගියත්, ඕගොල්ලන්ගේ යාළුවෙකුගේ ගෙදර ගියත්, ඕගොල්ලෝ කොහේ ගියත් මේ පරිගණකය කියන එක හැමතැනම දැන් සුලභයි. සුලභ දෙයක්. right? හරි. එතකොට දැන් එයා කියන්නේ එයා හැමතැනම ඉන්නවා කියලානේ කියන්නේ. ඔන්න දැන් එයා explain කරන්න යනවා who am I? Who am I? I am a fast electronic device. He is a fast electronic device. මොකද electronic device electronic device එක කියන්නේ? ඒ කියන්නේ විද්‍යුත්. නැත්තම් අපි කියනවා electronic device එකක් කියලා. විද්‍යුත් උපකරණය. Made to fulfill your needs. ඔයාගේ අවශ්‍යතා ඉෂ්ට කරන්න තමයි මම මේ ඉන්නේ. මම ඇවිල්ලා විද්‍යුත් උපකරණයක් මම ඔයාගේ අවශ්‍යතා මොනවාද කරන්නේ ඉෂ්ට කරනවා. right. You can do complex tasks efficiently and accurately with my help. ඔන්න හොඳ වචනයක්. Complex tasks. What do you mean by the complex tasks? Complex tasks කියන්නේ බබා අමාරු වැඩ. Complex කියන්නේ අමාරු. Complex වැඩ. අපි ඉංග්‍රීසියෙන් කියන්නේ complex. නැත්නම් අපි කියනවා difficult කියලා. හරි difficult. difficult වැඩ. අමාරු වැඩ දරුවනේ. එතකොට මේ පරිගණකයෙන් අපිට කරන්න පුළුවන් දරුවනේ අමාරු වැඩ තියෙන්නේ. හරිම අමාරු. ගොඩාක් කරදර වෙන්නේ. අන්න ඒවා අපි ලේසි කරනවා. නැත්නම් අපි ඒවා අපි කියනවා simplify කරනවා කියලා. ලේසි කරනවා. right? අමාරු වැඩ කොහොමද අපි කරන්නේ? efficiently කියන්නේ මොනවාද? කාර්යක්ෂම. ඔන්න මේ පේනවනේ දැන් මේ වචනේ නැහැ අලුත් වචන. efficient. කාර්යක්ෂම. දැන් ඕගොල්ලෝ දැනගන්නවා මේ efficient කියන්නේ මොකක්ද කියලා ඉංග්‍රීසි. කරන්න දෙයක් නැහැ. වැඩ තියෙනවා. දැන් මම අද ඕගොල්ලන්ට dictation දෙනවා. ICT dictation. මම dictation දෙනවා විතරයි dictation ගන්නෙ නැහැ. ඒක අම්මා තාත්තත් එක්ක dictation ටික ඔයා තමයි මේ අම්මා තාත්තා වැඩ. අම්මා තාත්තා එක වැඩ. අම්මා තාත්තා free වෙලාවක ඔයා කියන්න ඕන අම්මේ මේ dictation ටික ගන්න. Dear mom, can you take this? Can you just check whether these dictation are okay? I will write down something like that. Or you can read out and I will write on the paper and you can correct it. අන්න ඒ වගේ අම්මා තාත්තලාට කියලා ඒක කරගන්න. එතකොට මේ dictation කියන එක essential නැත්තම් මොකද දන්නවද? මේ ඉංග්‍රීසි medium ICT subject එකේ මේ වචන දන්නේ නැත්තම් ඔයාට විභාගයට උත්තර ලියා ගන්න බෑ. You can't write the answers right to your paper if you don't know these words. බය වෙන්න එපා. right? මේවට you don't afraid. බය වෙන්න එපා. කිසිම වෙලාවක බය වෙන්න එපා. මේක හරි ලේසි. මුලින්ම ඕගොල්ලෝ දැන් මෙහෙමනේ පළවෙනි පාර ඩික්ටේෂන් 10ක් විතර මම 10 තමයි දෙන්නේ උපරිම. 10ට වැඩිය දෙන්නේ නැහැ. right? I am only give 10 words per day. මම ඒ කියන්නේ දවසකට 10ක් වගේ දෙනවා. ඒ 10 අනිවාර්යයෙන්ම ඔයා ලබන සතිය වෙද්දී ඒ ඩික්ටේෂන් ටික බලලා ඒවල මීනින් එක බලලා you should know the meaning of that, you should know the how to write that, how to spell it, what is the meaning of that. ඒ ඔක්කොම දැනගෙන ඉන්න ඕන. right? මම මේ කියන දේවල් බබාලට තේරෙනවද? Yes sir. Okay, very good. Right? Very good. right. efficiently කියන්නේ කාර්යක්ෂම බබා. accurately කියන්නේ මොකද්ද? අපි කියන්නේ නිර්වද්‍ය කියලා. සිංහලෙන් කියනවා නිවැරදි. right? නිවැරදි කියලා තමයි සිංහලෙන් කියන්නේ. නිවැරදි. හරි කියන්නේ ඒකට කියන්නේ accurate කියලා. ඔන්න තව වචනයක්. දැන් මේ පොතේ තියෙන වචනනේ දරුවනේ අපි මේවා ඉගෙන ගන්න ඕන. නැත්තම් මේ පොතට මේ වචන දාන්නේ නැහනේ. ඇයි මේ වගේ බර වචන දාලා තියෙන්නේ? මේ වචන ඕගොල්ලෝ ඉගෙන ගන්න ඕනේ හින්දා. ඒකට අපේ කාර්යභාරය මේවල තේරුම් ගුරුවරයා මේවා තේරුම් කරලා දෙන්න ඕන දරුවන්ට. මේවල තේරුම මොනවාද? right? accurate කියන්නේ මොනවද? accurate කියන්නේ නිර්වද්‍යතාවය. නිර්වද්‍යතාවය කියන්නේ ඔයා හිතන්නකෝ ඔයා ගානක් හදනවා. දැන් ඕගොල්ලෝ දන්නවා this time first paper is very difficult in a scholarship, no? Scholarship first paper you got 40 questions, right? Out of 40 questions many of fail to answer at least 30. සමහර අයගේ නේද ඒගොල්ලෝ බලද්දි 30ට වඩා මේ 10ට වඩා වැරදි ගොඩක් දරුවන්. 10ට වඩා අඩු ළමයි ඉන්නේ ගොඩක් අඩු.
right මොකද first paper very difficult this time but second paper it was easy right අන්න ඒ වගේ එතකොට මේ ඇයි මේ අපිට මේක හරියට මේ paper එක කරද්දී අපි හරියට නිවැරදි accurate විදියට කරා නම් නිවැරදි විදියට කරා නම් නේද අපිට ලකුණු ගොඩක් තියෙන්න පුළුවන් unaccurate එකේ තේරුම මොකද්ද නිවැරදි ඒ කියන්නේ ඔයා මොනවා හරි නිවැරදි දත්ත දෙන්න ඕන නැත්නම් valid අපි කියන මේකට තව වචනයක් valid valid W A V A L I D valid right එතකොට මේ පරිගණනයේ කතා කරන්නේ පරිගණකය කියන්නේ I am a electronic machine මම ඇවිල්ලා විද්‍යුත් මොකද්ද විද්‍යුත් උපාංකය මම ඉන්නේ ඕගොල්ලන්ගේ වැඩ කටයුතු කරන්න I am here to support you right I am converting my complex task very easy සංකීර්ණ වැඩ මම ගොඩක් ලේසි කරනවා how I am doing it I am making to efficient මම efficient විදියට ඒ කියන්නේ කාර්යක්ෂම විදියට මම මගේ පරිගණකයේ ඕගොල්ලන්ට වැඩ කටයුතු කරලා දෙන්න පුළුවන් මට ඒ හැකියාව තියෙනවා මම accurate මම කරන වැඩ හරි නිවැරදි ආයි කාටවත් ඇඟිල්ලක් දික් කරන්න බෑ මේක වැරදි ඔයා තමයි හැදුවේ පරිගණකයට අපි කවදාවත් කියනවද අපි ගාණක් හදලා ඔයා මෙහෙම ඔහොම හදන්න එපා කියලා we are not saying like that because we sure our computer අපිට කම්පියුටරේ දැන් අපි ගත්තොත් මමයි කම්පියුටරේකුයි යාළුවෙකුයි ගත්තොත් දරුවෝ කම්පියුටරේ කියන එක හරි යාළුවා කියන එක වැරදි ඒ වගේ තමයි අපිට හිතන්න එන්නේ ගොඩක් වෙලාවට right ඊට පස්සේ I can perform tasks for a long time with the same speed මේ මොකද්ද එයාට වැඩ කර perform කියන්නේ වැඩ කරන්න පුළුවන් හරිද task කියන්නේ වැඩ task කියන්නේ activities වැඩ හරි for a long time ගොඩාක් වෙලා අරගෙන එයාට වැඩ කරන්න පුළුවන් same speed එකම speed එක ඔයා හිතන්නකො මෙහෙම you just think about you are running in the ground right ඔයා පිට්ටනියක දුවනවා සමහරලාට වට 4ක් දුවනවා වට 5ක් දුවනවා sorry පස්වෙනි වටේන ඔයාට දුවන්න අමාරුයි මහන්සි you are very tired ඔයාට වතුර බොන්න ඕන you want to drink some water ඔයාට දාඩිය දාලා you are setting ඔයා set වෙලා දාඩිය දාලා ඔයාට tired වතුර ඕන you need some water to drink මනුස්සයාට නේද එයාට දාඩිය දාන්න එයාට මහන්සි එයාට එක දිගට එහෙම දිගටම වැඩ කරන්න බෑ හැබැයි පරිගණකේ එහෙමද නෑ පරිගණකයට දාඩිය දානවද නෑ පරිගණකයට tired ඇතිරද නෑ they don't tired right they don't setting they don't cry right they don't want to eat right ඒගොල්ලන්ට කන්න බොන්න ඕනේ නෑ they don't want to drink water පරිගණකයට 20 අපි කියන 24/7 වැඩ කරන්න දැන් මම ඉස්සර ඔෆිස් වැඩ කරද්දි අපේ කම්පියුටර්ස් බබා පැය 24ෙම වැඩ කරනවා දවස් 7ෙම වැඩ කරනවා සමහර කම්පියුටර්ස් තියෙන අපි ඒවට කියනවා සර්වර්ස් කියලා කියනවා ඒ සර්වර්ස් පැය 24ෙම වැඩ කරනවා දවස් 7ෙම වැඩ කරනවා 365 දවසෙම අවුරුද්ද මුළුල්ලේම වැඩ කරනවා සමහර ඒවා ඕෆ් කරන්නේත් නැහැ
Oh, sorry. Mic එක off වෙලා නේද? ඔව් මම කියන්න. mic එක off කළාදී මම ඒක ආයි කියන්න. මම මේක කිව්වේ ඔයගොල්ලෝ dictation පොතක් ගන්න අරගෙන මෙන්න මේ ටික ලියා ගන්න. right? මේ ටික ලියා ගන්න. right? එකක් තමයි efficient. කාර්යක්ෂම. ඊට පස්සේ accurate, නිවැරදි. right? තාම වචන දෙකයි දුන්නේ. I only gave two words. right? Efficient and accurate. මේක මෙතන E capital කරත් කමන්නේ. පළවෙනි අකුරනේ efficient. EFFICIENT. accurate. දැන් මේක pronounce කරන විදියක් බලන්න. accurate. එහෙමයි මේක pronounce කරන්න accurate. මේක efficient කාර්යක්ෂම. කාර්යක්ෂම කියන්නේ බබා අපි කාර්යක්ෂමයේ තේරුම තමයි අපි ගත්තොත් පැයක කාලයක් ඇතුළත ඔයාට ඉතා ඉක්මනින් වැඩ ගොඩක් කරගන්න පුළුවන්. ඒක තමයි ඒ කාලය ඇතුළ ඔයා කාර්යක්ෂමයි. මේ කාර්යක්ෂම කියන එක රඳා පවතිනවා ටයිම් එක. it based on the time බබා. ටයිම් එකත් එක්ක රඳා පවතිනවා. හරි? එතකොට accurate කියන්නේ නිවැරදි. ඒක කියන්නේ හරියටම හරි. කාටවත් මුකුත් කියන්න බෑ. වැරදි කියන්න බෑ. හරියටම හරි. ඒක තේරුණාද? ඔයගොල්ලෝ කතා කරන්න මයික් එක මැසේජ් දානවට වඩා පුළුවන් නම් මයික් එක ඔන් කරලා කතා කරන්න. ලියුවද බබා මේ දෙක හරිද? හරිද? නැද්ද? හරි නේද? very good. හරි. හරි. එතකොට එන්න මේ වචන දෙක වැදගත්. ඊට පස්සේ අපි බලමු functions of the computer. right? functions කියන්නේ මොකද්ද? function කියන්නේ කාර්යභාරය. right? function. කවුරු යවුවොත් මොකද්ද මේ functions of the computer කියන්නේ කියලා දැනගෙන ඉන්න එපේ. functions කියන්නේ කාර්යභාරය. right? The basic function of the computer are entering data, processing them and producing the processed data. right? basic function සාමාන්‍ය කාර්යභාරය තමයි මේ පරිගණකයේ entering data ඇතුළත් කිරීම. right? processing them කියන්නේ මොනවද? ක්‍රියාවලියකට භාජනය කරනවා නැත්නම් සැකසීම. producing processed data ඒ කියන්නේ producing කියන්නේ නිෂ්පාදනය කරනවා මොනවද? information තොරතුරු. information කියන්නේ තොරතුරු. right? එතකොට ගත්තොත් පරිගණකයේ බබා මොනවාද ප්‍රධානම කාර්යභාරය? right? you are going to enter data. ඒකට තමයි මේ inputs කියන්නේ. enter data, right? after entering data you are going to process it. පාට ක්‍රියාවලියකට භාජනය කරනවා. මොනවාද භාජනය කරන්නේ? අර input කරපු දත්ත. දත්ත වලට බබා ඉංග්‍රීසියෙන් කියන්නේ data කියලා. දත්ත විතරක් නෙවෙයි. අපි දත්ත සහ උපදේශ ඇතුළත් කරනවා. හරිද? උපදේශ කියන්නේ ඉංග්‍රීසියෙන් කියන්නේ the meaning of the English is instruction. instruction කියන්නේ උපදේශ මාලාව. So you are going to enter data and instruction into the computer and you are going to process it, right? You are going to convert this data and instruction into the information. right? information වලට පරිවර්තනය කරනවා. You are converting data and instruction into the information, which is called output device. output device කියන්නේ ඒක. ඔන්න ඕක තමයි basic function එක. මම තව විදියකින් explain කරන්න. මේක ඇවිල්ලා ඔය හිතන්න මේ පරිගණකයේ කියලා. right? You just think about this is the computer. right? What is this? This is a computer. What we are going to do? You are going to enter what you are going to enter? You are going to enter, right, data. You are going to enter data to this computer or instruction.
instruction කියන්නේ උපදෙස්. instructions. Right? You are going to enter data and instruction into the computer. Inside the computer. Inside the computer කියන්නේ මේ computer ඇතුලේ. හරි? computer ඇතුලේ මොනවද වෙන්නේ දරුවනේ? computer ඇතුලේ වෙන්නේ මොනවද? Right? computer ඇතුලේ you are going to process it. process වෙනවා කියන්නේ conversion එකක් වෙනවා. conversion කියන්නේ වෙනස් වීම වලට භාජනය වෙනවා. Right? conversion වෙනස් වෙනවා. Right? process වෙනවා. after process ඒ කියන්නේ මොනවද process වෙන්නේ? process data. ඊට පස්සේ මොනවද මෙයා output කරන්නේ? information තමයි output. information output කරනවා. information කියන්නේ සිග්නලින් කියන්නේ මොනවද? තොරතුරු. තොරතුරු. දත්ත වලට කියන්නේ මොනවද? data. උපදේශ වලට කියන්නේ මොකක්ද? instruction. එතකොට දත්ත සහ උපදේශ පරිගණනයට enter කරනවා. මෙතන මොකද්ද? සිග්නලෙන් කියන්නේ process කරනවා කියලා සැකසන. සැකසීම. You are going to process it. After that, you are going to get the information. ඔන්න ඕක තමයි පරිගණකයේ ප්‍රධානම ක්‍රියාවලිය. ඒකයි මේක අර මෙහෙම දාලා තියෙන්නේ. input කියලා දාලා මෙහෙම box එකක් දාලා තව ඊතලයක් දාලා මෙහෙම දාලා තියෙන process කියලා දාලා ආයේ මෙතන ඉඳන් arrow එකක් දාලා මෙතෙන්ට output කියලා දාලා තියෙන එක. ඔන්න ඕක තමයි පරිගණක ක්‍රියාවලිය. very simply කියනවා. මේක තේරුණාද? Did you understand this? Everybody speak up. කතා කරන්න. දැන් මේ ඕගොල්ලන්ගේ පන්ති. You have to speak up. Yes, sir. Yes, sir. Very good, very good. Yes, sir. Yes, Very sir. good. Very good. Right. මොනාරි ප්‍රශ්න තියෙනවා දරුවනේ you can ask. You can ask if there are any question. If you don't understand, just ask the question. Sir, I have a doubt. මට ප්‍රශ්නයක් තියෙනවා sir. මට මේක මෙතන තේරුන්නේ නැහැ. ඔයාට ප්‍රශ්න තියෙනවා දරුවනේ අහන්න. මේකේ ලැජ්ජ වෙන්න ඕනේ නැහැ. ඕගොල්ලෝ අපි ඉන්නේ. Right? ඕගොල්ලෝ ඇවිල්ලා තියෙන ඉගෙන ගන්න. දන්නේ නැති හින්දා ඉගෙන ගන්න. මම දන්නේ හින්දා උගන්වනවා. Right? ඕගොල්ලන්ට උගන්වන එක මගේ වගකීම. ඕගොල්ලන්ට ප්‍රශ්න තියෙනවා ඕගොල්ලෝ අහන එක ඕගොල්ලන්ගේ වගකීම. Right? ප්‍රශ්න තියාගෙන doubts තියාගෙන class එකෙන් එළියට යන්න එපා. Right. ඊට පස්සේ බලමු. Right? දැන් මේක අපි මේක පැහැදිලි කරමු. Right? හරි. එතකොට අර මම අර වචන ටිකක් දුන්නානේ මම වචන වලට තව අලුතෙන් වචන ටිකක් ඇඩ් කරනවා. මොකද අපි ඉගෙන ගත්ත වචන තියෙනවානේ. ඔයා මේකට දාගන්න බබා එකක් තමයි data. data කියන්නේ දත්ත. right? ඊට පස්සේ instruction කියලා තව වචනයක් තියෙනවා. right? instruction. instruction කියන්නේ උපදේශ. දත්ත instruction. data instruction. ඊට පස්සේ තියෙනවා තව වචනයක් තියෙනවා. right? අපි තව ඉගෙන ගත්තා නේද process. process කියන්නේ මොකද්ද දරුවනේ? සැකසීම. process කියන්නේ සැකසීම. right? හරි. තව මම වචනයක් කිව්වා මොකද්ද අපි කරේ? data information. අන්න හරි. information කියන්නේ තොරතුරු. හොඳ දරුවනේ වගේ මේ වචන හතරක් ලියා ගන්නකො අර මං කියපු පොතේ අර මම මුලින්ම ලිව්වන්නේ efficiency ඊට පස්සේ ලිව්වා accurate කියලා.
ඒක යටින් ලියන්න data instruction process information. දැන් ඕගොල්ලෝ දැන් මේ අලුතෙන් වචන ඉගෙන ගන්න අද ඉඳන් IT subject එකට. You are going to learn new words, new vocabulary. If you know the more vocabulary, you can speak. You can have a very good knowledge about the ICT. මේ වචන දැනගන්න ඕනේ නැත්නම් අපිට ප්‍රශ්නයකට උත්තර දෙන්න බෑ. මොකද ඉංග්‍රීසියෙන් ඕගොල්ලන්ට ලියන්න තියෙන්නේ මේක. right? ඒකට මම මේ වචන දෙන්නේ. දැම්ම ඉඳන්ම ඕගොල්ලන්න ඉංග්‍රීසි මොකද මේ පේපරේ දරුවනේ ඉංග්‍රීසි මීඩියම් කියන්නේ තනිකරම ඉංග්‍රීසියෙන් පේපරේ එන්නේ. ඕගොල්ලෝ ලියන්නත් ඕනේ ඉංග්‍රීසියෙන්. සිංහලෙන් ලියන්න බෑනේ. දැන් ඉගෙන ගන්න පුළුවන්. තේරුම් ගන්න. දැන් මම යුනිවර්සිටි ළමයි ඒගොල්ලන්ටත් උගන්වන්නේ. දැන් සමහර සබ්ජෙක්ට්ස් තියෙනවා ඒගොල්ලන්ට ඉංග්‍රීසියෙන් කිව්වට තේරෙන්නේ නැහැ. ඒගොල්ලන්ට සිංහලෙන් උගන්වනවා. හැබැයි වැඩේ තියෙන්නේ ඒගොල්ලෝ විභාගයට ලියද්දී ඒගොල්ලෝ ඉංග්‍රීසි වලින් ලියන්න ඕන. අර ටීච් කරද්දී ළමයට සබ්ජෙක්ට් එක ඒ concept ටික පහදවන්න අපේ දන්නේ භාෂාව අපි යූස් කරමු. ඒකේ කිසි ගැටලුවක් නැහැ. මොකද අපි මේ native speakers ලා නෙවෙයි, අපි සුද්ධෝ නෙවෙයිනේ. අපේ මේ mother language එක නෙවෙයිනේ ඉංග්‍රීසි කියන්නේ. අපේ tongue language එක නෙවෙයිනේ. අපේ mother language එක සිංහල. හරි. right. මේක හරිද දරුවනේ? Yes. Okay, very good. Yes, sir. Everybody, very good. All right. දැන් වචන 6. You will get 6 words, right? You got 6 words. Yeah, the same thing here, right? Data and instruction. You already learned this, right? You are going to input to the computer. Then you are going to process, right? Data and instruction. After that, what you are going to do? You are getting the result. After metin the result එක. නේද? output එකක් එන්නේ. output එක. You are going to have an output here, right? You are getting output from here. දැන් කම්පියුටරෙන් output එකක් තමයි දරුවනේ ලබා ගන්න. උදාහරණ වශයෙන් output එකක් අපි දැන් ඕගොල්ලන්ට right? You just think about your scholarship exam. Just think about how many printout you got from the printers, right? From the communication and your printer. How many printers? Sometimes 100, 200, 300 papers gannawa, tube gannawa, right? You are getting many printouts. So printouts coming from the printer. So what is this printer? Printer is the output device, right? We call them as this is output device. So පරිගණකයට මේ printer එක බබ attach කරලා තියෙන්නේ, connect කරලා තියෙන්නේ. We are going to attach this printer to the computer. So then whatever the PDF අපේ computer ඇතුලේ තියෙන PDF එක නැත්නම් අපිට phone එක සර්ලා දාන PDF එක අපි email එකට දාගෙන නේද අපි print out එකක් ගන්න. අන්න. එතකොට මේ print එක කියන්නේ output device එක. දැන් අපේ screen එක බලන්නකෝ. දැන් මම මේ ලියනවා නේ. I am writing on the screen. මම මේ ස්ක්‍රීන් එකේ ලියන එක ඕගොල්ලන්ට පේනවා. ඕගොල්ලන්ට පේන්නේ කොහොමද? ඕගොල්ලන්ගේ ලැප්ටොප් එකේ හරි එක්ක ඕගොල්ලන්ගේ ඩෙස්ක්ටොප් එකේ හරි මොකෙන්ද පේන්නේ? මොනිටරයෙන් පේන්නේ නේද? ස්ක්‍රීන් එකෙන් පේන්නේ. අන්න ස්ක්‍රීන් එකෙන් පේන්නේ නේ. You are going to see from the screen. ඔයාගේ මොබයිල් එකෙන් join වෙනවා නම් මොබයිල් ෆෝන් එකේ ඩිස්ප්ලේ එකෙන් පේන්නේ නේද? ඩිස්ප්ලේ ස්ක්‍රීන් එකෙන් පේන්නේ. right? So this is what we are going to, right, call them as a screen. Or in other words, we can call them as a monitor, right? අපිට monitor එක කියලා කියන්නත් පුළුවන්. So then monitor is what device? Monitor is a output device, right? Monitor එක මොන device එකක්ද? Output device. Output device කියන්නේ මම සිංහලෙන් කිව්වොත් මේක ප්‍රතිදාන. මේකට කියන්නේ ප්‍රතිදාන කියන්නේ. ප්‍රතිදාන උපාංග. output device. දැන් ඕගොල්ලෝ ප්‍රතිදාන කියලා මේ ලියන්න ඕනේ නෑ. ඕගොල්ලෝ output device කියලා ලියන්න ඕනේ. මොකද ඕගොල්ලෝ ඉංග්‍රීසි මීඩියම් නේ කරන්නේ. output device. right? input devices වලට කියන්නේ ආදාන devices. input device. input device කිව්වම ඇති. right? දැන් තව මොනවාද මට කියන්න බලන්න output devices තව මොනවාද ඕගොල්ලෝ දන්න output devices කියන්න බලන්න. මම දැන් දෙකක් කිව්වා. මම කිව්වා printer එක.
මම තව එකක් කිව්වා ස්ක්‍රීන් එක. තව ඕගොල්ලෝ එකක් කියන්න බලන්න. කවුරු හරි දරුවෙක් මයික් එක ඔන් කරලා output device එක පරිගණකයට අපි attach කරලා තියෙන. Very good. Speaker. Speaker කියන්නේ බබා output device එක. Right? Now I am talking to you. Right? I am speaking to you. Right? How you heard? කොහොමද ඇහෙන්නේ ඕගොල්ලන්ට? Right? How you are hearing? ඕගොල්ලන්ට කොහෙන්ද ඇහෙන්නේ? ඕගොල්ලන්ගේ ස්පීකර් එකේ තමයි ඇහෙන්නේ. දැන් මම කතා කරන එක පරිගණකයට කොහොමද දෙන්නේ? මයික්‍රොෆෝන් එක. එතකොට මයික්‍රොෆෝන් එක මගේ මොකද්ද? මොන ඩිවයිස් එකක්ද? ඉන්පුට් ඩිවයිස් එක. මයික්‍රොෆෝන්. නැත්නම් අපි කියනවා මයික් එක කියලා. මයික් එක. Right? මයික් එක. So mic is a input device. දැන් බබා මම කතා කරන එක දැන් මගේ මේ headset එකක් තියෙනවා. මේ headset එකේ mic එකකුත් තියෙනවා. මේක පේන්නේ නැතුවට අර මේ වගේ mic එකක් නැතුණාට inbuilt mic එකක් තියෙනවා. හරිද? When I am speaking මම කතා කරද්දී my voice is going to the mic. මගේ voice එක යනවා mic එක ඇතුළට. ඇතුළට ගිහලා එයා කම්පියුටරේ ඇතුළත් කරගන්නවා. කම්පියුටරේට ගියාට පස්සේ ඒක ඕගොල්ලන්ට එනවා. ඉන්ටර්නෙට් එක හරහා ඇවිල්ලා ඕගොල්ලන්ගේ කොහෙට දෙන්නේ? ඕගොල්ලන්ගේ ස්පීකරේට එන්නේ. අන්න ස්පීකරේට එන්නේ. එතකොට මගේ කටහඬ ඇහෙන්නේ කොහෙන්ද? ඕගොල්ලන්ගේ ස්පීකර් එකේ. නැත්තම් ඕගොල්ලෝ දාගෙන ඉන්නවනම් මේ වගේ හෙඩ්සෙට් එක හෙඩ්සෙට් එක. right? එතකොට මේ හෙඩ්සෙට් එක කියන්නේ output device එක. ස්පීකර් එක කියන්නේ output device එක. හරිද? ස්ක්‍රීන් එක කියන්නේ output device එකක්. හරිද? printer එක කියන්නේ output device එකක්. හරිද? Right? These all are output devices which is attached to the computer, right? Which can get the result. මේ හැම එකෙම මොකද්ද වෙන්නේ? You can get the result. ඔයාලට result එකක් ගන්න පුළුවන්. ඔයාලට outcome එකක් ගන්න පුළුවන්. You are going to get an outcome from here. Okay? You are going to get an outcome. අපි කියන්නේ outcome එකක් ගන්න. result එකක් ගන්න. Right? From what devices? Output devices. So what are the output devices? Printer is output device. Screen is output device. Speaker is output device. Headset is output device. Okay, I am going to teach another device. You know, there's another device called plotter. Plotter කියලා එකක් තියෙනවා දරුවනේ. දැන් ඔයා හිතන්න මෙහෙම මම මේක සිංහලෙන් කිව්වම තේරෙනවා ඕගොල්ලන්ට. හරිද? ඔයා හිතන්න ඕගොල්ලා පාරේ යද්දී අම්මලා තාත්තලා එක්ක පාරේ යද්දී you can see big banners, right? Big posters. සර්ලාගේ ශිෂ්‍යත්වය කරන සර්ලාගේ නේද? banners තියෙනවා ලොකුවට ගහලා. big posters ගහලා තියෙනවා. එතකොට ඕගොල්ලෝ කවදාවත් හරි හිතුවද මේව කොහොමද එන්නේ? මේවා අර අපේ ගෙදර තියෙන පොඩි printerෙන් දෙන්නේ. අර පොඩි printerෙන් නෑ. පොඩි printerේ නේ. ඒ වගේ දේවල් ගන්න පැටියෝ බබා තියනවා ලොකු printers. right? ලොකු printers තියෙනවා. අන්න ඒවට තමයි කියන්නේ plotter කියලා. මේවා සාමාන්‍ය communications තැන්වල නෑ. මේවා සාමාන්‍ය press වල තියෙන. press කියන්නේ press වල තියෙන ඔය පත්තර ගහන තැන්වල, ඔය පොත් අච්චු ගන්න තැන්වල, ඒ වගේ ලොකු තැන්වල මේ plotters තියෙනවා. right? ඒ වලින් තමයි බබා banners ගහන්නේ. posters ගන්න, ලොකු magazines ගහන්න, right? plotters වලින්. right? එතකොට මේ plotter කියන එකත් output device එක. කම්පියුටරෙන් අපි ඩිසයින් කරලා ගන්න එකක් තමයි මේ plotter එකෙන් එළියට එන්නේ. දැන් ඔයා හිතන්න, මෙහෙම හිතන්නකෝ. දැන් ඔය සර්ලාගේ banners බලන්නකෝ. scholarship banners 5 වසර. 2 ශ්‍රේණිය, 3 ශ්‍රේණිය, 4 ශ්‍රේණිය, 5 ශ්‍රේණියට සියලුටම ලබයින්ට මොකද්ද? ශිෂ්‍යත්ව පන්ති. එහෙම කියලා දැන් බැනර් එකේ තියෙනවා. එතකොට ඒ බැනර් එක කවුද හදන්නේ? බැනර් එක බබා කවුරු හරි ඩිසයින් කරන්න එපෙයි. ඩිසයිනර් කෙනෙක් ඩිසයින් කරන්නේ. ඒ ඩිසයිනර් කරන්නේ කවුද? ඒ ඩිසයින් කරන අතින්ද? අතින් ඩිසයින් කරන ඒවා තියෙනවා. ඒ වුණාට ඒවා ගොඩක් ඒවා කරන්නේ අපි කියන්නේ ඩිජිටල් ඩිසයින්. ඩිජිටල් ඩිසයින්. ඩිජිටල් ඩිසයිනින් කියන්නේ බබා තනිකර කම්පියුටරෙන් හදන දේවල් වල. කම්පියුටරෙන් හදන. කම්පියුටරෙන් හදනවා කියන්නේ මොනවද? process කරනවානේ. අන්න සකසනවා. You are going to process. එතකොට අර design අර ad එකක් හදනවා කියන්නේ මොකද්ද? ඔයා
process කරලා ලස්සනට add එකක් හදනවා. ඒක හැදුවට පස්සේ ඒක print out ගන්න එපේ. අන්න ඒවට තමයි අපි use කරන්නේ plotters කියලා જાතිය. plotters කියලා જાතිය. right? plotters කියලා જાතිය. right. එතකොට මම දැන් output devices දරුවන්ට කීයක් කිව්වද? මට කියන්න බලන්න දැන් ඉගෙන ගත්ත ඒවා. What you have learned output devices? Printer. Tell me. Okay, printer. Screen. Cover. Very good. Screen. Cover. Speaker. Headset. Speaker. Plotter. Headset. ඔන්න ඕවා තමයි අපි ඉගෙන ගත්ත output devices. හරිනේ. right. අපි දැන් පොඩ්ඩක් මේ පැත්තටත් යමු. input devices පොඩ්ඩක් ඉගෙන ගමු. මොනවාද බලමු අපි ගන්න input devices. ඔන්න mouse එක input device. Mouse is a input device. Keyboard is a input device. Keyboard එකේ you are going to enter commands and instructions. right? Keyboard, mouse, joystick ඔය game ගහන අය දන්නවා joystick කියන්නේ මොකක්ද කියලා. Joystick is a input device. Trackball කියන්නේ input device. මම ඒක පෙන්නන්න. I have pictures. I will show you. Track stick කියන්නේ input device. Track stick කියන්නේ input device. right? Barcode reader. දැන් ඕගොල්ලෝ ඔය මේ keys එකට නේද? put city එකට ගියාට පස්සේ barcode reader වලින් අර ඒකේ ඉන්න අයියලා අක්කලා නේද? ඕගොල්ලන්ගේ අම්මලා තාත්තලා ගන්න බඩු වල අර තියෙනනේ කෝඩ් එක. ඒ කෝඩ් එක කියවලා ඒක attach කරනවා display එකට. එතකොට බිල එකපාරටම ඒකේ price එක වැටෙනවා. අන්න ඒකට තමයි කියන්නේ බබා barcode reader කියලා. So that is what we are call is a barcode reader. It has a red light. රතු පාට light එකක් තියෙනවා red light. right? So that light can read these numbers. මේක කියවන්න පුළුවන් and get the price of that. ඒකේ price එක ගන්න පුළුවන්. එතකොට barcode reader is a input device. Okay? Mouse is a input device, keyboard is a input device, joystick is a input device, trackball is a input device, track stick is a input device, barcode reader is a input device. Even web camera. Yes. Projector is an input device. No, Baba. Projector is a output device. You are going to project something, no? You are going to project something, right? Project something. Projector, no? It's like a screen, no? right? දැන් ඒ කියන්නේ අපි ප්‍රොජෙක්ට් එක ගහන්නේ කොහෙටද බබා? අපේ පරිගණකයටනේ. පරිගණකයට ගහලා පරිගණකයේ තියෙන දෙයක් නේද ප්‍රොජෙක්ටර් එකෙන් පෙන්වන්නේ. නේද? පරිගණකයේ තියෙන ස්ක්‍රීන් එක නේද ප්‍රොජෙක්ටර් එකෙන් පෙන්වන්නේ. නැත්නම් වෙන මොන හරියද පෙන්වන්නේ? නෑනේ. So we are going to show, right, the screen on the monitor or the computer to the screen, right? So that is kind of a output device. Okay? Got it? තේරුණා නේද? Right. එතකොට mouse, keyboard, joystick, trackball, track stick, right, barcode reader, right? These are input devices. Mouse එකෙන් අපිට point කරන්න පුළුවන් නේ. දැන් මේ තියෙන මගේ mouse එක මේකට මොකද්ද බබා කියන්නේ? මේකට කියන්නේ cursor එක කියලා. මොකද්ද? Cursor. How do you call? Cursor. හැමෝම කියන්න. Cursor එක. Cursor. මොකද්ද මේකට? මේකට කියන්නේ Cursor. cursor එක. මේකට කියන්නේ බබා cursor එක. right? So if you are moving here and there, the cursor is going. මේ cursor එක මම හොල්ලද්දි බබා ඒක එහෙට මෙහෙට යනවා. Okay? So I am going to move the cursor. දැන් මට මෙහෙටෙන්ට යන්න ඕන නම් මම මේ cursor එක ගිහලා මේ ක්ලික් කරා. මට මෙහෙට යන්න ඕන නම් මෙතන right click කරා මේ cursor එක. right? So cursor also input device. right? Cursor actually මේ cursor එක කියන්නේ mouse එකේ තියෙන්නේ. right? This is inside the mouse. right. මට විනාඩියක් දෙන්න මගේ charger එක ගහන්න. Give me 1 second.
I just plug the monitor. Right. Right. Okay. Mama, then I am going to show you some input and output devices. Right. What I am going to do, I'm going to show you some input and output devices. Right. Mama, input and output devices tika ogolanta pennanna yan. Right. I will show you some pictures. The ogolo dannawa ඕගොල්ලන් ශිෂ්‍යත්වයේදී ස්කෝලර්ෂිප් ක්ලාසස් වල සර්ලා කොච්චර දේවල් පෙන්නුවද නේද? පළතුරු ගැන පෙන්නුවා නේද? එළවලු ගැන පෙන්නුවා. එක එක පැලෑට ಜಾති පෙන්නුවා. එක එක සත්තු ගැන පෙන්නුවා. ඒවා ඕගොල්ලෝ ඇත්තට දැක්කද නැහැ? ඕගොල්ලෝ ෆොටෝස් බලලා තමයි ඒවා ඉගෙන ගන්න. ඒ වගේම අපේ IT වලත් රයිට් සමහර දේවල් තියෙනවා. ඕගොල්ලෝ දකින්න නැතුණාට ගැටලුවක් නැහැ. ඕගොල්ලෝ පින්තූරයක් බලලා ඒකේ අදහස අරගෙන ඒක තේරුම් ගන්න පුළුවන් වෙන්න ඕන. right? Right. Right. මේක පේනවද? Can you see my board? දරුවනේ මේක පේනවද? No, sir. පේන්නේ නැහැ. Okay. මගේ ස්ක්‍රීන් එක පේන්නේ නැද්ද? හරියට. ස්ක්‍රීන් එක පේන්නේ නැද්ද දැන්? තාම? No, sir. No, sir. Okay. right. මම ෂෙයා කරලා නැහැ. හරි. දැන් පේනවද? Yes, sir. All right. Right. Here we are going to explain what do you mean by the input device. Input device කියන්නේ මොකක්ද කියලා මේක තේරුම් කරලා තියෙනවා. Input device කියන්නේ මොනවාද? අපි use කරන enter commands and information. අන්න අපි ඉගෙන ගත්ත ඒවා.
නේද? information කියන තොරතුරු. right? නැත්තම් මේක අපි මෙතන ගත්තොත් data කියලා හිතන්නකො data. දත්ත input කරන්න තමයි අපි use කරන්නේ. මොනවාද? keyboard, mouse, joystick, modem, scanner, touch screen. ඔන්න ඕවා අපි use කරනවා input devices විදියට. මම ඇත්තට මට අවශ්‍ය කරලා තියෙන්නේ photos ටික විතරයි ඕගොල්ලන්ට. ඔන්න keyboard එක. right? ඕක තමයි keyboard input device. මේක තමයි joystick එක බබා. So we are most of the time the game console වල මෙන්න මේවා තියෙනවා. game console. ඊට පස්සේ මේක තමයි බබා digital camera කියන්නේ. සමහරවිට ඕගොල්ලන්ගේ අම්මලා තාත්තලා ගාව මේවා තියෙනවා. නේද? ඕගොල්ලෝ ගාවත් තියෙනවා. digital camera. මේකත් input device එක. කොහොමද digital camera input device එකක් වෙන්නේ? ඔයා photos ගහනවා. right? ඔයා photos ගහද්දි බබා ඔයා photos ගන්න කොහේ හරි capture කරනවානේ. capture කරනවා කියන්නේ අල්ලනවා. නේ මොකක් හරි අපි photo එකක් ගහනවා. එක්ක ගහක් වෙන්න පුළුවන්, එක්ක සතෙක් වෙන්න පුළුවන්, එක්ක අහස වෙන්න පුළුවන්, මුහුද වෙන්න පුළුවන්. අපි photo එකක් ගහනවා. නැත්නම් යාළුවෙක් වෙන්න පුළුවන්. photo එකක් ගැහුවට පස්සේ මේ digital camera එක ඔයාට පුළුවන් Wi-Fi වලට connect කරලා නැත්නම් Bluetooth වලට connect කරලා නැත්නම් අපි cable එක USB cable එක ගහලා ඔයාට පුළුවන් කම්පියුටරේට ඒ ෆොටෝ එක ගන්න. අන්න ඉන්පුට් කරන්න පුළුවන්. අන්න ඒකින්ද තමයි ඩිජිටල් කැමරාව ඉන්පුට් ඩිවයිස් එකක් විදිහට තියෙන්නේ. හරිද? හරි. මෙන්න අනිත් ඉන්පුට් ඩිවයිසස්. මෙන්න මේ වගේ ඒවා සමහර වෙලාවට ඕගොල්ලෝ දැකලත් ඇති. මෙන්න මේ වගේ තියෙනවා බෝලයක් බබා. මේ බෝලේ ඔයාට එහෙට මෙහෙට කරකවන්න පුළුවන්. එතකොට මොකද දන්නවද වෙන්නේ? අර කර්ස් එක මං කිව්වේ. කර්ස් එක කියලා මම කියන්නේ අන්න ඒක එහෙට මෙහෙට යනවා. එච්චරයි වෙන්නේ. කර්ස් එක එහෙට මෙහෙට යනවා. දැන් මේ වගේ පරණ ලැප්ටොප් වල බබා මේ මෙතන තියෙන පොඩි බටන් එක. අන්න ඒකට තමයි ට්‍රැක් ස්ටික් එක කියන්නේ. මොකද්ද? ට්‍රැක් ස්ටික් එක. හැමෝම කියන්න බලන්න ට්‍රැක් ස්ටික් එක. මොකද්ද? Stick. ට්‍රැක් ස්ටික්. හැමෝම කියන්න. Track stick. මේවා නොකිය මේවා ඉගෙන ගන්න එපේ. ඕගොල්ලන්ට මේ වචන හුරු වෙන්න ඕන ඕගොල්ලන්ගේ කටට. කියන්න ට්‍රැක් ස්ටික්. Track stick. ට්‍රැක් ස්ටික්. very good. very good. ට්‍රැක් ස්ටික්. හරිද? ඊට පස්සේ මේ මොකද්ද? ටච් පෑඩ්. මේක නම් දන්නවා. මොකද්ද? ටච් පෑඩ්. හැමෝම කියන්න Touchpad. ටච් පෑඩ්. මොකද්ද? Touchpad. touchpad මේවා වචන කියවලා පුරුදු වෙන්න ඕනේ බබා. හයියෙන් කියවලා පුරුදු වෙන්න ඕනේ. නැත්තම් මේවා වචන ඉගෙන ගන්න අමාරුයි. දැන් මේවා අලුත් වචනනේ. ඕගොල්ලන්ට මේවා අලුත් වචන. ඒකින්ද මේවා කියවලා පුරුදු වෙන්න ඕනේ. touchpad. හරිද? දැන් මගේ මේ laptop එකේ බබා touchpad එකක් තියෙනවා. I have a touchpad on my laptop. See what I am doing. My cursor is here. If I want to move the cursor, right? See, my cursor is going like that. Right? මේ මගේ touch pad එකෙන් තමයි මම මේ වැඩ කරන්නේ. මේ මගේ cursor එක ඊට මෙහෙට ගන්න මම මොකද්ද මේ touch pad. මෙන්න මේ වගේ එකක්. මෙන්න මේ වගේ එකක්. හරි? touch pad එකක් තියෙනවා. Right. මෙන්න මම පියුව barcode read එක. barcode read එක. මේවා දැකලා තියෙනව නේද? කොහෙද දැකලා තියෙන්නේ මේවා? Where did you see? කොහෙද? very good. put city දැකලා තියෙනවා. shops වල තියෙනවා මේවා. right? මේ වලින් තමයි මෙතන බබා එනවා light එකක් නේද? red light එකක් එනවා. ඒ red light සමහර red light නේ සමහර වෙලා yellow වෙන්න sorry මේ green light උත් තියෙනවා. කොළ පාටක් එනවා. සාමාන්‍යයෙන් ඉන්නේ කොළ පාට නැත්තම් බොහෝ විට එන්නේ red light එක. සමහර barcode scanner වල barcode reader වල they have a green color light. Okay? So they can read some barcode read කරන්න පුළුවන්. මොකද්ද මේ barcode එකක් කියන්නේ? මම පෙන්නන්න අපේ දරුවන්ට barcode එකක් කියන්නේ මොකද්ද කියලා නැත්තම් තේරුමක් නැහැනේ. barcode එක read කරන එක පෙන්නලා ඒ barcode එක දන්නේ නැතුව right
මම පොඩ්ඩක් මේක මේව කරන්න කමන්නේ මම මේක ක්ලෝස් කරන්න ක්ලෝස් කරලා මම ඉන්ටර්නෙට් එකට ගිහිල්ලා මගේ කම්පියුටරේ මට ඉන්ටර්නෙට් යන්න පුළුවන් කම්පියුටරේ ඉන්ටර්නෙට් එකට ගිහිල්ලා මම පෙන්නනවා බාකෝඩ් කියන්නේ මොකක්ද කියලා බාකෝඩ් මෙන්න මේවා තමයි බබා barcode. These are the barcode, baba, right? These are the barcode. Students, these are the barcode, right? So every product, හැම product එකේම ඔයා සබන් කෑල්ලක් ගත්තත්, ඔයා බිස්කට් පැකට් එකක් ගත්තත්, ඔයා පෑනක් ගත්තත්, ඔයා පෙන්සිල් එකක් ගත්තා, මෙන්න මෙහෙම barcode එකක් තියෙනවා දරුවනේ. right? හැම පෙන්සිල් එකේම නැහැ, හැම පෑනෙමත් නැහැ. සමහර ස්ටෑන්ඩඩ් පෑන් වල මේ barcode එක තියෙනවා. You have this barcode. ඔයගොල්ලෝ මේවා දැකලා තියෙනව නේද? මේ barcode. Baba, are you aware of this? මේ ගැන දන්නවද? අවධානය යොමු කරලා තියෙන්නේ මේවා දන්නවද? මේ barcode එක? නැද්ද? දන්නවද නැද්ද? Sir, this one. Books. Yeah, barcodes. Yes. All right. Right? So these barcode, you can read it, Baba, right? You can read from the machine, right? So that machine is, we call them as a barcode reader, right? Barcode reader. We use barcode reader to read barcodes. You know, මම මෙතනදිම කියන්න මේක පොඩ්ඩක් මේව දැනගෙන හිටියට කමන්නේ අපේ ළමයි මේ barcode එකේ බබා තියෙන්නේ මොකද්ද දන්නවද? product එකේ price එක මිල තියෙන්නේ. ඔයා ගන්න භාණ්ඩේ price එක දරුවනේ තියෙන්නේ මේකේ. හරිද? price එක තියෙන්නේ. ඒකනේ අර රීඩ් කරපු ගමන් අර පුට් සිටියේ නැත්තම් කාගිල්ස් එකේ අර ඒගොල්ලන්ගේ ටච් ස්ක්‍රීන් එකේ ඉස්සරහට වැටෙන්නේ price එක. අර පොඩි ස්ක්‍රීන් එකක් තියෙන්නේ ඔන්න ඔයගොල්ලෝ දැකලා තියෙනේද? display මේකට කියන්නේ display unit කියලා. හරිද? මේවා තමයි display unit. මේ display unit එකේ ගාන වැටෙනවා නේද? price එක වැටෙනවා නේද? ඕගොල්ලෝ දැකලා ඇද්දි. 1550යි කියලා හිතන්න උදාහරණයක්. 1550, right? මේ 1550 කොහමද ආවේ? මේ barcode එකේ අන්නේ අර වගේ code එක read කරලා. barcode කියන්නේ ඒක. ඒ barcode එකේ ඇතුලේ තියෙනවා බබා මේ price එක. තේරුණා නේද? very good. හරි. මෙන්න මේවා තමයි barcode කියන්නේ. මේ හැම product එකම තියෙන. ඇත්තටම බබා ඇයි මේ ඔයා දැනගන්න ඕනේ මේ barcode එකක් ඇත්තටම අවශ්‍යයි. ඔයා හිතන්න පෑන් හදන කම්පැනියක් හිතන්නකෝ. පෑන් කොච්චරක් හදනවද දවසට නේද? පෑන් ලක්ෂයක් හදනවා කියලා හිතන්නකෝ. එතකොට ඒ එක පෑනක් අඳුරගන්නේ කොහොමද? එක පෑනක් අනිත් පෑන් 99999 අඳුරගන්නේ කොහොමද? අඳුනගන්නේ බබා මේ barcode එක. මේ barcode එක unique. unique කියන්නේ අපේ අර ID card එක වගේ තමයි. අපේ ඕගොල්ලන්ට හොඳ මතක තියාගන්න. ඕගොල්ලන්ගේ දැන් ශිෂ්‍යත්වයට හම්බුණානේ. ශිෂ්‍යත්වයේ අංකයක් හම්බුණා, විභාගාංකයක්. ඒ විභාගාංකේ ඔයාගේ විභාගයේ අංකේ මුළු ලංකාවේම දරුවන්ගේ විභාගයේ අංකේ වෙනස්නේ. ඔයාගේ විභාගාංකේ වෙන කිසිම දරුවෙක්ට ලැබෙන්නේ නැහැනේ. අන්න ඒ වගේ බබා ඔයාට විතරක් ලැබෙන අංකයක් තමයි විභාගාංකය කියන්නේ. අන්න ඒ වගේම තමයි මේ barcode එකක් කියන්නේ බබා ඒ product එකට විතරක් ලැබෙන අංකයක්. ආයේ ඒ නම්බරේ වෙන කාටවත් නැහැ. තේරුණා නේද? ඒ වගේ ආවේනික එකක්. අපි කියන්නේ ආවේනික ශාක කියලා ඉගෙන ගන්න. ආවේනික සත්තු කියලා ඉගෙන ගන්න. රටවල් වලට ආවේනික සත්තු, රටවල් වලට ආවේනික ශාකනේ එක එක තැන් වලට අන්න ඒ වගේ තමයි. මේක ආවේනික නම්බරයක්. right? නැත්තම් මේක unique ඉංග්‍රීසියෙන් නම් කියනවා unique number කියලා. It's a very unique. unique කියන්නේ නේද? ආවේනික. ඒ කියන්නේ ඒක unique number එක. හරිනේ? දැන් මේවා දැන් ඔයාලා ලොකු දේවල් දන්නවා. හරිද? barcode ගැන දන්නවා. ඒවා read කරන machines දන්නවා. right? දැන් මේවා තමයි IT. මේවා ඉගෙන ගන්න ඕනේ ඕගොල්ලෝ. right? දැන් ඔයාලා 6 වසරට ඇවිල්ලා තියෙන්නේ. දැන් අපිට ගොඩක් වෙලාව තියෙනවා. right? දැන් අපි 6 වසර පටන් ගත්තා. දැන් ඕගොල්ලන්ට මාර්තු පටන් ගන්නවා.
එතකොට අපි මාරුතු වෙද්දී අපි ගොඩක් දේවල් දැනගෙන. එතකොට ඕගොල්ලෝ අපේ පන්තියට සම්බන්ධ වෙනවා කියන්නේ ඕගොල්ලන්ට ලොකු නොලෙජ් එකක් ඇවිල්ලා. හරි? මෙන්න මේක මොකද්ද බබා? මට කියන්න බලන්න. මේව දන්නවා අපේ දරුවෝ. මේක මොකද්ද? Scan. very good. Scanner. Scan. බබා මේකට කියන්නේ ස්කෑනර් කියලා. මේක ප්‍රොනවුන්ස් කරන්නේ කොහොමද? හැමෝම කියන්නේ ස්කෑනර්. Scanner. Scanner. very good. ස්කෑනර්. Scanner. ඕගොල්ලන්ගේ කටවල් අරින්න නැතුව මේවා ඉගෙන ගන්න බෑ. ස්කෑනර්. ස්කෑනර්. right? ස්කෑන්. very good. ස්කෑන්. එතකොට බබා මේ ස්කෑන් එකෙන් මොකද්ද වෙන්නේ? right? ස්කෑන් එකෙන් වෙන්නේ මොකද්ද? right? පොඩ්ඩක් මයික් එක මියුට් කරගන්න. right. okay. right? right. Heshan baba mic එක mute කරගන්න. Your mic is on. Just mute your mic. right. all right. එතකොට මේක තමයි ස්කෑන් එක කියන්නේ. right? මේ ස්කෑන් එකෙන් මොකද්ද කරන්නේ? ස්කෑන් එකෙන් කරන්නේ බබා ඔයා හිතන්න ඔයාගේ මොකක් හරි ෆයිල් එකක් තියෙනවා කියලා. ෆයිල් එකේ මොකක් හරි report එකක් තියෙනවා. ඔයා හිතන්න ඔයා ලස්සනට කොලයක ඔයාගේ රචනය ලිව්වා. නේද? ඔයාගේ රචනය ලිව්වා. දැන් මේ පාර රචනය නේද? මේ පාර රචනය කොහොමද ඔයගොල්ලෝ ලිව්වේ? මේ පාර රචනය ලිව්වේ වර්තමාන කාලේ නේද? වර්තමාන කාලේ ලිව්වොත් හරි. අනාගත කාලේ ලියුණා වැරදි. right? ශිෂ්‍යත්වයේ ස්කෝලර්ෂිප් එකේ රචනය ඔයා හිතන්නකෝ රචන ලිව්වා කියලා තුන් පාරක්. වචන තුනක් ලිව්වා කියලා හිතන්නකෝ. sorry වාක්‍ය තුනක්. ඒ වාක්‍ය තුන දැන් ඔයා කොලයක ලිව්වා. ඔයාට ඕනේ මේක කම්පියුටරේට ගන්න. right? ඔයා කරන්නේ මොකද්ද මෙතන? right? මේක ගන්න. මේ කම්පියුටරේට ගද්දි right? මේක වහනවා. වැහුවට පස්සේ බබා මේක යනවා කොළ පාට ලයිට් එකක්. right? මේක කොළ පාට green light එකක් යනවා. නැත්නම් සමහරලාට white light එකක් යනවා. එක ස්කෑනර්ස් වල ලයිට් ಜಾති තියෙනවා. සමහර අයගේ green light එක යනවා. සමහරලාට white light එක යනවා. ඒ light එක මෙහෙම යනවා. අපිට පේනවා නේද? light එක යනවා. සමහර ඒවාල පේන්නේ නැති ඒවාත් තියෙනවා. right? එතකොට අපි කරන්නේ මොකද්ද මේ ස්කෑන් එකේ අපි මේවට කියන්නේ මේ hard copy කියලා. ඉංග්‍රීසියෙන් කියන්නේ hard copy කියලා. okay? hard copy. hard copy කියන්නේ බබා you can touch. දැන් මේ tangible things. ඒ වගේ ගන්න මේ A4 sheet එක මට අල්ලන්න පුළුවන් නේ. I can touch. මේවට මේ අල්ලන්න පුළුවන් ඒවට කියන්නේ tangible things. You can touch and feel. right? you can touch. ඉතින් මේවට කියන්නේ hard copy. මේවා බබා hard copy කියලා කියන්නේ. මේවා A4 තමයි ඒවට කියන්නේ hard copy කියලා. දැන් මට මෙන්න මේ තියෙන එක මට මේක soft copy එකක් ගන්න. එනම් පරිගණකයේ මෘදුකාංගයකින් බලන්න පුළුවන් විදිහට ගන්න ඕන නම් ඒකට තමයි කියන්නේ soft copy කියලා. so මම මේක කරන්නේ මේ hard copy එක convert කරනවා soft copy එකට. අන්න soft copy එකට convert කරාට පස්සේ බබා we can attach to the computer. අපිට emails වලට යවන්න පුළුවන්, WhatsApp එකට දාන්න පුළුවන්, PDF කරලා යවන්න පුළුවන් නේද? We can do a lot of things. We can attach to the email, we can send across the internet, we can send to your friend, right? Whatever. You can do it because it's a soft copy. It's not anymore in a hard copy. අපි කරන්නේ hard copy එක ඒක ඔක්කොම document එක read කරලා මේ scan එකෙන් ඒකේ තියෙන text base ඔක්කොම අරගෙන ඒවා convert කරලා ඒක කම්පියුටරේ බලන්න පුළුවන් විදිහට ඒක අපි හදාගත්තා. අන්න ඒකට තමයි බබා මොකද්ද කියන්නේ? scan එක. scan.
මේවා දන්නවා. ඕගොල්ලන්ගේ ටීචර්ස්ලා කරනවා. දැන් මේ ස්කෑන් දැන් ඇත්තට මේ වගේ ස්කෑන් ඕනද නැහැ. මේ වගේ ඒවා ලොකුවට ඕනේ නැහැ. හැබැයි මෙහෙමයි. සමහර ස්කෑනර්ස් තියෙනවා. මම නිකන් කියන්නම්. ඕගොල්ලෝ බැංකු දන්නවනේ බබා. බැංකු වල චෙක් කියලා එකක් තියෙනවා. චෙක් එක ස්කෑන් කරන්න ඕනේ. ඒකට අපි යූස් කරනවා චෙක් ස්කෑනර්ස්. චෙක් ස්කෑනර්ස්. right? ඒ වගේ. හැබැයි දැන් අපිට ඕන තරම් software තියෙනවා නේද? ෆෝන් එකේ තියෙනවා ස්කෑනර් software. අපිට දැන් මේ වගේ ඕනේ ඕන තරම් ඕන තමන්ගේ ඕන ෆොටෝ එකක් යාළුවෙක්ගේ නෝට් එකක් එහෙම අපිට අර software එකෙන් අරන් නේද? ස්කෑනර් software එකෙන් අරන් ෆොටෝ ගහලා අපිට ඒක PDF විදියට කන්වර්ට් කරන්න පුළුවන්. You can change and you can scan. ඔන්න හරිද? හරි. ඊගාවට දරුවනේ අපි ඉගෙන ගමු මයික්‍රොෆෝන් එක. මේ තියෙන මයික්‍රොෆෝන්. හරිනේ. මේ මයික්‍රොෆෝන්. හරි. ඔව් අපි දැන් මේක අපි මම මේ නිකන් ඕගොල්ලන්ට දැන් මේක තව ගොඩක් තියෙනවා. මේක මම දැනට මම ඕක මෙතනින් නවත්තන්නම්. අපි ඊට ඉස්සෙල්ලා අපේ දැන් මම ඕගොල්ලන්ට ෂෙයා කරේ නෑ. දැන් මෙතනනේ අපි ඇක්ටිවිටි එකක් කරන්න තියෙනවා. වර්ක් බුක් එකේ. මම වර්ක් බුක් එක තාම ඕගොල්ලන්ට එව්වේ නෑ. මම අද වර්ක් බුක් එකත් එවන්නම්. හරි. වර්ක් බුක් එකත් අපි parallelly කරන්න ඕනේ. We have to do both. We have to do the reading book. Then we have to jump to the workbook. We have to do the exercises. All right. So I will open the workbook. අපි මේක exercise එකක් තියෙනවා ටක් ගාලා කරමු ඒක. right. exercise එකක් තියෙනවා ඒක කරමු. මේ ඇවිල්ලා මොකද්ද workbook. මම මේ පොතේ එව්වේ නැහැ ඕගොල්ලන්ට. I will send it to you. කොහමද දැන් ඕගොල්ලන්ට මාර්තු වල මේ පොත් දෙකම ඉස්කෝලෙන් හම්බ වෙයි. but එතකන් I will send it the PDF. I have PDF. You can also download from the internet. I also downloaded from the internet. මම ඉන්ටර්නෙට් එකෙන් තමයි මේ ගත්තේ පොත් ටික. right. right. now open your mouth. දැන් කටවල් අරින්න. right. complete the following diagram which shows the basic function of the computer. මොකක්ද උත්තරේ? Input. very good. input. B. Process. process. very good. C. Output. Output. very good. output. okay. input කියන්නේ input devices වලින් තමයි අපි input කරන්නේ. process කියන්නේ අපි ක්‍රියාවලියකට භාජනය කරනවා. we are converting, right? and output කියන්නේ C, right? right. select the correct answer and write the relevant English alphabet letter on the space field. හරි. හරි. මේක බලමු අපි. What is known as an input in a computer? right? what is known as input in a computer? input කියන්නේ කම්පියුටරේට input කරනවා කියන්නේ මොකක්ද කියලා අහන්නේ. මෙන්න උත්තරය. එකක් තියෙනවා any method which is used to send out data processed by the computer system. ඊට පස්සේ තව උත්තරයක් තියෙනවා any method ඕනම විදිය which is used to feed data into the computer. feed කරනවා කියන්නේ බබා enter කරනවා. තව විදියකින් කියන enter කරනවා.
right හරි පොඩි තාක්ෂණික දෝෂයක් වුණා දැන් හරි මෙතන අපි බලමු right we will check this one right හරි මෙතන what is known as input in a computer right මොකද්ද මේකෙන් එන්නේ what are the answer what is the answer for this A the B the C the what is known as input in a computer computer input කියන්නේ මොකද්ද ඒ කියන්නේ ඇතුළත් කරන එක මේ උත්තර තුනෙන් මොකද්ද A ද B ද C ද කතා කරන්න B. oh B any method which is used to feed the data මම කිව්වා feed කරනවා කියන්නේ enter කරනවා කියන එක එතකොට මොකක් හරි විදියකින් පරිගණකයට enter කරනවා නම් data computer system එකට ඒක තමයි input කියන්නේ එහෙනම් B ඒක හරි එතකොට මේක what is known as output in a computer output A. any method which is used to send out data processed by the computer system yes send out කියන්නේ බබා එළියට දෙනවා we are going to give out send out කියන්නේ එළියට දෙනවා data processed by the computer system right A right ඒක හරි ඊට පස්සේ බබා තුන්වෙනි එක මොකද්ද என்ன இப்ப செஞ்ச ஒருத்தர் அனுப்புற வாய்ஸ் கட் இப்ப பார்த்தா உடனே ரிப்ளை பண்ணல තමයි மோசனாய் வேலை செய்ய තුන්වෙනි එක මොකද්ද C. yes C right C what is known as storage බබා storage කියන්නේ මොනවාද storage කියන්නේ ගබඩා කිරීම storage devices කියන්නේ අපිට ගබඩා කරන්න පුළුවන් ගබඩා කිරීම right ගබඩා නැත්නම් අපි කියනවා තැන්පත් කිරීම කියලා right තැන්පත් right තැන්පත් කිරීම right ගබඩා කිරීම right storage devices දැන් අපේ storage device එක අපි දන්නවා ඔයගොල්ලෝ ගාව ඇති pen drives තියෙනවා නේද අම්මලා ගාව තාත්තලා ගාව pen drives තියෙනවා storage device so we have pen drive hard disk තියෙනවා නේද we can store something right we have memory chip වල we can store something we have a DVDs we can store something right we have a external hard disk we can store something right අන්න ගබඩා කරන එකට තමයි මේක any method which can store data C හරිනේ එතකොට මේ ගබඩා කිරීම එක ලියා ගන්න අර dictation එකේ වචනයක් storage ඒකට දාන්න ගබඩා කිරීම right storage හරි නේද දැන් අද ඉංග්‍රීසි වචන කීයක් ඉගෙන ගත්තද how many words IT කීයක් ඉගෙන ගත්තද 5ද 6ද 7. 7 හරි දරුවනේ අද අපි පන්තිය නවත්තමු අපේ කාලේ ඉවරයි කොහමද අද පන්තිය ඕගලන්ට how this is class සිතික චෙනිත ඔසෙන්යා Good. good sir. sir okay හරි එතකොට බබා අද ක්ලාස් එක අපි නවත්තමු අපි මේ ක්ලාස් එකේ මම දැන් මම වා රෙකෝඩින් එක එවන්න ඕගොල්ලන්ට රෙකෝඩින් එක එවලා මේ අපි රෙකෝඩින් එක ඔයා බලන්න දවස් 7ක් දෙනවා රෙකෝඩින් එක බලන්න ඕකේ right හරි එහෙනම් හැමෝටම සුබ දවසක් bye Bye. හරි Bye, තෙරුවන් sir. සරණයි good night sir good night හැමෝටම good night bye Good night. Sir.